still කියන වචනේ තේරුම දන්නවද? still කියන වචනේ තේරුම් ගොඩක් තියෙනවා. හැබැයි මෙතනදී අපි බලමු still කියන එක adverb එකක් විදියට භාවිත කරලා තාමත් දිගටම වෙන මොකක් හරි දෙයක් ගැන පුදුමයක් සහිතව කතා කරද්දී අපි කොහොමද still භාවිත කරන්නේ කියලා adverb එකක් හැටියට. හරි අපි still බැලුවම දැන් මෙතන ඊළඟට කෙලින්ම ප්‍රශ්න තියෙනවා. Is it still raining or is it still working? Is it still raining out there? Is it still working? So මේ පළවෙනි ප්‍රශ්නේ තේරුම ඇවිල්ලා එළිය තාමත් වයින්වද? තාමත් වහිනවද කියන එක. So එතකොට මෙතනින් අදහස් වෙන්නේ මෙන්න අපි දැන් මේ adverb එකක් විදියට මේ still එක underline කරොත් ඊට පස්සේ තියෙන main verb එක. මේක තමයි main verb එක. Right. So එතකොට main verb එකට කලින් still කියන adverb එක ඇවිල්ලා තිනවා අපි තාමත් වෙමින් පවතින දෙයක් ගැන කතා කරද්දී. ඒ කියන්නේ උදාහරණයකට වැස්ස ගැන. ඒතර අපි වැස්ස ගැන කතා කරද්දී එළිය ඉඳන් අපි ගෙදරට ආව නැත්නම් එළිය ඉඳන් කාර්යාලයට ආව නැත්නම් කොහෙට හරි මොකක් හරි බිල්ඩින් එකක් ගොඩනැගිල්ලක් ඇතුළට ආවට පස්සේ තව කාගෙන් හරි අපිට දැනගන්නවා අපි තව කාගෙන් හරි අහනවා එළිය වහිනවද කියලා තාම. So ඒතකොට ඒ අවස්ථාවේදී අපි මෙන්න මේ විදිහට තමයි වාක්‍යයේ ක්‍රියාදාමය වාක්‍ය ගොඩනැගෙන්නේ මෙන්න මේ ආකාරයට. Is it still raining? තාමත් වහිනවද? එතකොට මෙන්න මේ ක්‍රමය අනුව මෙන්න මේ ක්‍රියාදාමය අනුව මෙන්න මේ අපි මෙන්න මේ is it still කියන එක මේ තියෙන structure එක අනුව මේ තියෙන ක්‍රමය අනුව අපිට පුළුවන් main action verb එක මේ action verb එක අපිට replace කරන්න පුළුවන්. ඒක raining වෙන්න පුළුවන්, working වෙන්න පුළුවන්. එතකොට දැන් මේ ප්‍රශ්නෙට උත්තරේ දෙද්දී උත්තරේ අනිත් පැත්තට මේ විදිහටම අනිත් පැත්තට තමයි අපි උත්තරය දෙන්නේ. ඒ කියන්නේ yes, it is still raining. Yes, it is still working. එතකොට ප්‍රශ්නේ හාද්දී අපි හැව්වේ is it still ඊට පස්සේ main verb එක. අපි උත්තර දෙද්දී අපේ positive response එකත් එක්ක yes, it is still raining. ඒ වගේ දැන් අපි තව ප්‍රශ්නයකට එමු. Are you still living there? Are you still working there? Are you still crying about it? මෙතන ප්‍රශ්නේ චුට්ටක් වෙනස් but තියෙන ප්‍රධාන අපි ගත්තොත් main verbs එක වගේ. ඒතකොට අපි වාක්‍යයක still ඇතුළත් කරද්දී මෙන්න මේ විදිහට තමයි එන්නේ. ඒ කියන්නේ ප්‍රධාන ක්‍රියාපදයට කලින් අපි යම් කිසි දෙයක් දැනට වෙමින් පවතින ඒ පුදුමාකාර නැත්නම් පුදුමයක් සහිත දෙයක් ගැන කතා කරද්දී එතකොට still එක අපි මෙන්න මෙතනින් adverb එකක් ලෙස භාවිත කරද්දී living ඒ කියන්නේ main verb එකට කලින් අපි still කියන එක adverb එක භාවිත කරනවා. So එතකොට are you still living there? ඔයා තාමත් එතනමද ඉන්නේ? ඔයා තාමත් එතනද ජීවත් වෙන්නේ? ඒ කියන්නේ යාළුවෙක් එක්ක හම්බෙලා ගොඩක් කාලෙකින් එතකොට දැන් ඉස්සර දන්නව කොහෙද ඉන්නේ කියලා මේ යාළුවෝ ගෙදර. දැන් හම්බුනේ ගොඩක් කාලෙකින්. එතකොට හම්බුනාට පස්සේ දැනගන්න ඕනේ දැන් යාළුවෝ කොහෙද ඉන්නේ කියලා. So එතකොට ඒක නිසා අහනවා ඔයා තාමත් එතනද ඉන්නේ? එහෙම නැත්නම් ඒ යාළුවගෙන් අහනවා ඔයා තාමත් එතනද වැඩ කරන්නේ? ඔයා මැච් එකක් අපි හිතමු දැන් ශ්‍රී ලංකා ක්‍රිකට් මැච් එකක් පැරදිලා තියෙනවා. එතන මෙන්න මේ අවස්ථාවේදී කවුරු හරි දුකින් අඬනවා කියන්නේ නිකන් මෙතන අපි ලිටරල් තේරුම ගමු. ඒ කියන්නේ දුකයි. So එතකොට දුකෙන් ඉද්දී අපිට අහන්න පුළුවන් ඔයා තාමත් මැච් එක පෙරදුන ගැන දුක් වෙනවද? ඔයා තාමත් මැච් එක පෙරදුන ගැන අඬනවද කියලා. So එතකොට මෙතන ක්‍රියාදාමය වෙන්නේ වාක්‍ය ගොඩනගන්නේ කොහොමද කියලා කිව්වොත් හැමතිස්සෙම ප්‍රශ්නයක් අපි ආද්දී මෙතන verb to be කියන එක අපි ඉස්සරහා දාලා තියෙනවා. ඊට පස්සේ still කියන එක adverb එකක් හැටියට ප්‍රධාන දැනට මොකක් හරි වෙන ක්‍රියාදාමයක් සහිත මොකක් හරි වෙන action verb එකක් එක්ක දැනට මොකක් හරි වෙනවනම් ඊට කලින් අපි still කියන එක භාවිත කළා අපිට මෙන්න මේ විදියට වාක්‍යයන් ගොඩනගන්න පුළුවන්.
ඔයා තාමත් එතනද ජීවත් වෙන්නේ. ඔයා තාමත් එතනද වැඩ කරන්නේ. ඔයා තාමත් අඬනවද ඒ ගැන? එහෙම නැත්නම් අපි දැන් ඔයා කියද්දි are you කියන එක අපි භාවිත කරන ප්‍රශ්නයක් හාද්දී. are you කියන එක. හැබැයි අපි යම් කිසි දෙයක් ගැන හාද්දී කියන්නේ වැස්සක් ගැන හාද්දී මෙන්න මේක it කියන එක භාවිත කරන. මොකද ඒක ඇත්තටම කිව්වොත් සජීවි දෙයක් නෙවෙයි නිසා. සජීවි කියලා මම අදහස් කරේ පණ තියෙන දෙයක් නෙවෙයි නිසා. So is it still raining? Is it still working? මැෂින් එකක් ගැන, වැස්සක් ගැන, එහෙම නැත්නම් සතෙක් ගැන, බල්ලෙක් ගැන, පූසෙක් ගැන හාද්දී අපිට it කියන එක භාවිත කරන්න පුළුවන්. So still කියන adverb එක main verb එකක් සමග භාවිත කරලා ප්‍රශ්න අහන්න තියෙන මේ විදිහට ඊට පස්සේ උත්තර දෙන්න තියෙන මේ විදිහට අපි මේ still කියන වචනේ adverb එක අපි කොහොමද භාවිත කරගෙන ප්‍රශ්න කියන්නේ ඉංග්‍රීසි කතා කරන්නේ කියලා මෙන්න මේ විදිහට දැනට අපිට පොඩි දැනුමක් ගන්න පුළුවන්.